තමයි වෙලා තියෙන්නේ. හරිද? මගේ ගෙදර මීටර් දෙකක් තියෙනවා. හරිද? තාප්පේ එක කොනක එකක් තියෙනවා, තව කොනක දෙකක් තියෙනවා. ඊට පස්සේ මගේ මීටර් දෙකේ රීඩින් දෙක මාරු කරලා තිබුණා. හරිද? රීඩින් දෙක මාරු කරලා මේ යුනිට් 336ක් මගේ මීටරයට දාලා පල්ලෙහා ඔෆිස් එකේ යුනිට් ගාන මේ ඒක මාරු කරලා තිබුණා. අර චුට්ටක් ඕක තියන්න. නෑ නෑ, මම මේ හතරවෙනි පාරට, මම මේ හතරවෙනි පාරට නෙමෙයි පස්වෙනි පාරට එන්නේ. මට පොරොන්දු වුණා 17 ඇපොලොජයිස් ලෙටර් හිටන් ලියලා දුන්නා. දැන් මට එවලා තියෙනවා මගේ බිල කපනවා කියලා. එතකොට මට කියන්නකෝ ඕගොල්ලන්ගේ රීඩින් වරද්දලා, හරිද? ඕගොල්ලන්ගේ රීඩින් වරද්දලා ඉවරලා මගේ බිල කපන්නේ 75,000. ස්විමින් පූල් හතරක් තිබ්බත් මට ඒ බිලක් එන්න විදිහක් නැහැ. ඇයි අනේ මීටර් දැන් ඔතන තියෙන මුළු යුනිට් ගාන බලන්න 116ක් තියෙන්නේ. 75,000ක් එනවද 116ටම බිල් කරා? මං මේක ලේසියෙන් අතාරින්නේ නෑ. මම රාජ්‍ය සේවා කොමිසමට යනවා. මේකට සම්බන්ධ හැම එකම මම ගෙන්නනවා. හරිද? ඇයි මේක මම දැන් කීවෙනි පාරද මම රස්සාවක් කරන මිනිස්සු. මම නිවාඩු දාගෙන මෙතෙන්ට මේ හැමදාම එන්නේ. හැමදාම මට පොරොන්දු වෙනවා පහුවදාට බිල එනවා, පහුවදාට බිල එවනවා කියලා. ඔයගොල්ලෝ සාමාන්‍ය මිනිස්සුන්ට කොහොමද කරන්නේ? අපි පොඩ්ඩක් කතා කරන්න පුළුවන් මිනිස්සුන් අපිට මෙහෙම සලකනවා. සාමාන්‍ය මිනිස්සුන් කොච්චර අල්ලේ නටවනව ඇතිද? හැමදාම මේක දැන් දවස් 10ක් ඇතුළත බිල කපන්න 75,000ක බිලක් මට එවලා මං මොකද්ද කරලා තියෙනවද? රීඩින් කරපු මනුස්සයයි වැරද්දලා තියෙන්නේ. මං මොනවද කරලා තියෙන වැරද්ද? හරි දැන් මේ නෑ නෑ මේකයි නෙමේ, මට අදම බිල හදලා ඕනේ. එච්චර මං මෙතනින් හෙල්ලෙන්නේ නෑ. මොකද පයිතගරස් ප්‍රමේය දාන්න නෙමෙයිනේ බිල් හදන්න තියෙන්නේ. මට අදම බිල හදලා ඕනේ. මට දැන්ම ඕනේ බිල හදලා. හැමදාම පොරොන්දු වෙනවා. මේක හැමදාම කෙරෙන්නේ. හරි. පොඩ්ඩක් ඉන්න මිස්. දැන් ඔය ප්‍රශ්නේ මොනේ මට ප්‍රශ්නේ හැම තැනටම මං ගෙනිච්ච. ඕගොල්ලන්ගේ මීටර් රීඩින් කරන අයගේ ලොක්කා ගාවට ගිහින් කතා කළා. ඒ මනුස්සයා ඇපොලොජයිස් ලෙටර් එකක් ලියුවා. හරිද? පල්ලෙහා ඉන්න ඒරියා ඔෆිසර්ට කතා කළා. ඒ කවුරුත් මේවා කරේ නෑ. ඔව්. ආ රයිට් මං ඒක අරේන්ජ් කරන්නම් බලන්න. හිතාගෙන ඉන්නේ මේ අපි කවුරු කියලාද? අපි රස්සාවල් කරන මිනිස්සු. ඒක මම WhatsApp ඇයි අනේ? ලීක් එකක් තියෙනවා මේවා කරගන්න. කළා. WhatsApp එක දැම්ම ලීක් එකක් තියෙනවා හදාගන්න චුට්ටක් ඒක බලන්න පුළුවන් දැන් නේ. රයිට් හරි හරි. මට කියනවද ඕගොල්ලන්ට මේ බිල හදන්න තව කොච්චර දවසක් යනවද? මොකද දවස් 10කින් මගේ ගෙදර නම් එන්න එපා වතුර කපන්න. හරිද? මම මිනිස්ට්‍රි එකට ගිහිල්ලා ඔක්කොගේම උන්ගේ රස්සාවල් නැති කරනවා. හරිද? නෑ මිස් විනාඩියක් දෙන්න. නෑ නෑ විනාඩියක් දෙන්න නෑ. මම හතර පාරක් ආවා මේ වැඩේට. හරිද? 75,000ක් මං මොකටද ගෙවන්නේ ඕගොල්ලන්ගේ වැරැද්දට? මං ඇයි ගෙවන්නේ? නෑ විනාඩියක් දෙන්න මේ ප්‍රශ්න දැන් මිස් මාත් එක්ක කතා කරේ මට මේක මොකද්ද කියලා බලලා මම මේකට ආන්සර් එකක් දෙන්නම්. හරිද? දැන් කී දවසක් ආවද? මං මෙතෙන්ට වෙනකන් හිටියද ආන්සර් එකක් දෙන්න? නෑ මං ඒක තමයි බලන්නේ මෙතන අපේ පැත්තෙන් මොකක් හරි වැරද්ද ඔයගොල්ලන්ගේ නේ. වැරද්ද ඔයගොල්ලන්ගේ. ඔයාලා මීටර් රීඩින් කරන එක්කෙනාව ගෙන්නන්නකෝ. ප්‍රශ්න කම්ප්ලේන්ට් කරන් කියන්නේ. කම්ප්ලේන්ට් නම්බර් එකක් මට දෙන්න. කතා කරන එක මං දැන් අහන් හිටියා. චුට්ටක් මේක මොකද්ද කියලා බලලා. ඔව්, හරි, මම දන්නවා මෙතනට ඇවිල්ලා ඇකවුන්ට් නම්බර් එකක් දුන්නා. ප්‍රශ්න ඇත්තට මම මේක බලලා මොකද්ද කියලා මිස් ආන්සර් එකක් දෙන්නම්. පොඩි වෙලාවක් දෙන්න. ඉතින් හා හරි. හරි දැන් බලන්නකෝ. මං කතා කරලා බලලා කියන්නම්. නෑ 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 මං මෙතනින් හෙලවෙන්නේ නෑ. මගේ වැඩේ ඉවර කරනකම් මං මෙතනින් හෙලවෙන්නේ නෑ. ඇයි මං දැන් ඔයා හිතන්නේ අපිට වැඩ නැහැ කියලා. අපි රස්සාවල් කරන මිනිස්සු. හතරවෙනි පස්වෙනි දවසට මං මේ මෙතෙන්ට ආවේ. ඒක හරි. මොකද්ද කියලා. ඇයි අනේ? පොඩ්ඩක් කතා කරන්න. ඔයගොල්ලෝ චුට්ටක් මේ එහෙම කතා කරන්නේ මොකද අපි හැමෝම ඉතින් කාන්තාවන් චුට්ටක්. ඒ වුණාට මේ ඉවසීමේ සීමාව පන්නන වැඩක් නේ. සීමාව පන්නන්න බෑනේ ආයතනයකට ආවම. කතා කරන්නේ ඒක ආයතනයට මං මෙච්චර දැවිස් ඇවිත් බොහොම හොඳින් කතා. ඕගොල්ලන්ට අපි මෙතන පුටු පොලේ ගැහුවේ නෑ. හරිද? මේස පොලේ ගැහුවේ නෑ. කුණු හarpෙන් කතා කරේ නෑ. හරිද? එහෙම මොනවත් නොකරත් අපිට මෙහෙමයි සලකන්නේ. ඇයි අනේ? කෑ ගහන්න එපා. සාධාරණයි. සාධාරණයි. මගේ කේන්තිය සාධාරණයි. පේනවනේ මං වෙවුලන විදිය මට කොච්චර කේන්ති ගිහින්ද ඉන්නේ කියලා. ඇයි අනේ? 75,000ක් බිලක් මං මොකටද ගෙවන්නේ? මගේ වැරද්දක් නැතුව. නෑ කවුද මිනිස්සු ගෙවන්නේ කියලා කිව්වේ පළවෙනි මේ එවලා තියෙන බිලේ බලන්න දවස් 10කින් කපනවා කියලා තියෙනවා. හරිද? දවස් 10කින් කපනවා කියලා තියෙනවා. එතකොට මගේ වැරද්දකුත් නැතුව මං මොකටද දවස් 10කින් මගේ බිල කපන්නේ ඔයගොල්ලෝ ඇවිල්ලා? 532 33. හරි හතරට නෙවෙයි මමත් වැඩ තියෙන මනුස්සයෙක්. දැන් ඔයා ගාව ගත්තනේ නම්බර් එක ගත්තනේ හරිද? හතර වෙද්දි 3:45ට මං මෙතෙන්ට එනවා. මගේ බිල මං ඉස්සෙල්ලාම එවන්න ඕනේ. දැන් ගත්තා මං ඒකට ආන්සර් එකක් දෙන්නම්. කම්ප්ලේන් එක කවද්ද ගත්තේ? මාස දෙකක් මං මේ වැඩේට රස්තියාදු වෙන්නේ. කම්ප්ලේන් එක ඔයාට ආවේ නෑ කියලා මගේ වැරද්දක් නෙමෙයි. මං ඇවිල්ලා මිනිස්ටර් ගාවටම යන්න ඕනද මට මේ ප්‍රශ්නේ විසඳෙන්න? මිනිස්ටර් ගාවටම යනකම් ඉන්න ඕනද? මං ඕගොල්ලන්ගේ ලොක්කෝ කී දෙනෙක්. කලින්. මං මිනිස්සු ගාවට යනකම් ඉන්නේ ඔයගොල්ලෝ. මේක තමයි මේ කම්ප්ලේන් එක මිස් කලින් දුන්නා නම් කම්ප්ලේන් කම්ප්ලේන් එක කලින් දුන්න නම්බරයක්වත් මට එව්වේ නැහැ. අද ඒ වන ඊට පස්සේ කෝල් කරා. මිනිස්සුත් එක්ක කතා කරන්න දෙන්නේ නෑ. කතා කරන්න දෙන්නේ නෑ. මෙච්චර දවස් ඔයාලා කතා කරා. හරිද? මෙච්චර දවස් ඔයගොල්ලෝ කතා කරා. දැන් මම කතා කරන්නේ. හරිද? මම එනවා 3:15 වෙද්දි. මගේ බිල් එක රෙඩි කරලා තියන්න ඕනේ. එක සතයක් වැඩිපුර ගෙවන්නේ 70,000 ගණන් නෙමෙයි. මම යනවා මිනිස්ටර් ගාවට හෙට උදේ..